ආයිබෝවන් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Red Box YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදන්න යන්නේ මේ වගේ ලස්සන බෙයා කෙනෙක්. මේක හදාගන්න අපිට ඕන කරනවා මේ වගේ green color, yellow, maroon color එකක් වගේ felt papers, ඒ වගේම bristle board කෑල්ලක්, pink color එකයි, brown A4. ඒ වගේම මම අරගෙන තියෙනවා red bug නිෂ්පාදන වලින් මේ වගේ half beat එකක් yellow white color වලින්, ඒ වගේම red bug නිෂ්පාදන වලින් ice, felt paper, flowers. මේ විදිහට මම bristle board එකෙන් circles දෙකක් කරන් තිනවා කපාගෙන, පොඩි එකකුයි ටිකක් ලොකු එකකුයි. දැන් අපි එක bristle board එක cover කරගෙන යන්නේ brown color එකෙන් මේ විදිහට ගම් ටිකක් ගාලා අපි A4 එක අලවනවා. ඊට පස්සේ මේක අපිට සම්පූර්ණයෙන් කවර් කරන්න ඕනේ නැහැ. මේ විදිහට මම භාගයක් විතර වගේ හිටින්න මේ විදිහට අලවගෙන විතර කොටස් මෙහෙම කපනවා. මේ විදිහට භාගයක් වගේ කවර් කරගෙන ඊළඟට අපිට එයාගේ ඇඳුමට මේ වගේම green color felt paper එකෙන් කපාගත්ත කොටසක් භාගයකට පොඩ්ඩක් වැඩි වෙන විදිහට. ඉතින් ඒක අලව ගන්නයි යන්නේ. මේ විදිහට අපි මේ කොටස අලව ගමු. ඊට පස්සේ මේ මැද අරගෙන අපි මේ වගේ පොඩි ත්‍රිකෝණ කොටසක් කපලා අයින් කරනවා. මේ විදිහට. දැන් අපි එයාගේ මූණ මේ විදිහට මෙතනට අලව ගමු. ඊට පස්සේ මම කපාගෙන තිනවා මේ විදිහේ හැඩ 4ක්. මේ විදිහට මම brown A4 එකේම කපාගත්ත මේ වගේ කොටස් 4ක්. එයාගේ අත් දෙකටයි කකුල් දෙකටයි. දැන් අපි බලමු මේක අලව ගන්න. මේ විදිහට මේ කොටසේ ගම් ගාලා එහෙම යටපැත්තෙන් අත් දෙක මේ විදිහට මේ විදිහට අත් දෙක අලව ගමු. ඊට පස්සේ අපි කකුල් දෙකත් අලව ගමු. මේ විදිහට හදාගෙන ඉවර වෙලා අපි එයාගේ ඇඳුමට මේ විදිහට කොටස් දෙකක් අලව ගන්නවා. වැඩි කොටස කපා ගමු මේ විදිහට.
දැන් අපි ආයේ කන් දෙක අලව ගන්නයි යන්නේ. මේ විදිහට half circle දෙකක් වගේ මම කපා ගත්ත යගේ කන් දෙක. මේ දෙකත් අපි අලව ගමු. මේ විදිහට පොඩි සර්කල් එකක් මම කපා ගත්තා. මෙහෙම මැදට හිටින්න pink color එකෙන්. ඒකත් අපි අලව ගමු. මේ විදිහට අලවගෙන එයාට පොඩි ඇස් දෙකක් අලව ගන්නයි යන්නේ. මේ විදිහට ඇස් දෙක අලව ගමු. ඊට පස්සේ මම එයාගේ නහය ඇඳ ගන්නවා මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට පහළට ඇඳලා කටත් ඇඳ ගන්නවා. මේ වගේ කන් දෙකට පොඩි half circle දෙකක් වගේ ඇඳ ගන්නවා. ඊළඟට මම කපාගෙන තේනවා මෙයාගේ ඇඳුමට පොඩි සාක්කුවක්. මේ විදිහට අපි එකක් මැදින් අලව ගමු. ඒ වගේම yellow color එකෙන් පොඩි bow එකක්. දැන් මෙයාගේ ඇඳුම අපි තව ලස්සන කරගන්න මම අරගෙන තියෙනවා beads half bead එකක් square shape වගේ. දැන් අපි ඒකත් මෙයාගේ ඇඳුමේ තනින් තනට අලව ගමු. මේ තෙන්නේ අපි හදාගත්ත teddy bear. මේ වගේ ලස්සනට මම එයාගේ සාක්කුවට felt paper මලකුත් අලව ගත්තා. ඒ වගේම තනින් තනට beads උත් අලවලා ලස්සන කරගෙන තියෙන්නේ. මේ වගේ ලස්සන hand work ඔයගලන්ට අපිත් එක්ක එකතු වෙලා හිටියොත් දිගටම හදා ගන්න පුළුවන්. ඒ වගේම අපේ videos බලන්න, like කරන්න, share කරන්න, ඒ වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා.